Welcome to EPAL channel. Product safety policy. Product safety policy කරත remove වෙච්ච item එකක් මේ සම්බන්ධව product safety policy කරත remove වෙච්ච item ගොඩක් තියෙනවා EPAL do not list කියන playlist එක ඇතුලේ. ඉතින් ඒවත් බලන්න හැම වෙලෙම කියන්නේ එකයි මේ playlist දෙක මේකයි quote order playlist දෙකයි දෙකම හොඳට බලන්න. එතකොට තව ඔයාට මේක කරන් යන පහසුතාවය තමයි ලැබෙන්නේ. මොකද නැත්නම් අපහසුතාවයකට වඩා. awareness scheme එක තමයි build up කරන්නේ. මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න පල්ලෙහා description එකේ mention කරලා තියෙනවා email address එක ephelponline@gmail.com subject එක wear of remove එකට දාලා වෙන. ඒතර බොහොම පාසුවෙන් ඒක හොයාගන්න ලේසි. ඊට අමතරව anthonymendis.com website එකෙත් තියෙනවා. මේ වගේ items ගොඩක් කලින් අප්ඩේට් කරලා නැහැ but හොයාගන්න පුළුවන් item ගොඩක් තියෙනවා list කරන items ගැනත් EPAL research mute session කියන playlist එකේ ඕන තරම් items තියෙනවා අදහස් ගන්න. We have removed our listing because it didn't follow our product safety policy. Products that pose health or safety hazard can't be listed on eBay. ඒකේ තියෙනවා safety එකට ගණයට යන නිසා අපිට කරන්න බෑ කියලා. ඒකේ terms වගේක් තියෙනවා. මේක ගොඩක් familiar ඇති ගොඩක් කටට බලන්න. මේකේ තියෙනවා gel blast guns ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට තමයි title තියෙන්නේ. පහක් තියෙනවා gel blast, gel water bullet toy gun, electric air toy gun, gel ball blast water bullet 3000 shot, electric gel ball bullet toy gun, pistol weapon, outdoor sport fun toy for boys. ඔය විදිහට තමයි titles ටික දාලා තියෙන්නේ. ඉතින් try කරන්න මේ වගේ දේවල් නොකර ඉන්න. try කරන්න මේක නොකරෙම ඉන්න. product safety policy යටතේ policy violation එකක් කියන ටිකක් බැරෑරුම්. ඒක දිගින් දිගටම කරනවා තමයි බැරෑරුම්. පළවෙනි එක education warning එකක් විදිහට තමයි ලබා දෙන්නේ. ඉතින් අර කලින් වීඩියෝ එකේ mention කරා වගේ ඇත්තටම කියනොත් therapy වලින් හොයලා මේකේ list කරනවා කියන්නේ eBay selling නෙමෙයි. ඒ කියන්නේ කොපි කරලා selling. ඉතින් එහෙම sellings වලට යනකොට මේ වගේ දේවල් තමයි එන්නේ. ඉතින් ගොඩක් කට්ටිය ඒකින් අරගෙන දාලා මේක බැම්මට පස්සේ violation වෙනවා. ඉතින් එහෙම නෙමෙයි. තමන් research කරන තමන්ගේ knowledge එක grow up කරගන්න. මේ තමයි item එක. ඒකයි තව item එකක් තියෙනවා. මේ දෙකකින් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේවා list කරන්න යන්න එපා. මේ වල මට හැකියාවක් තියෙනවා නම් මම description එකේ mention කරන්නම් item link එකත්. එතකොට තව මනසට දාගන්න පුළුවන් වෙයි මොනවද මේ තියෙන්නේ කියලා. Don't try this at risk එකට දාගන්න try කරන්න යන්න එපා. Good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ EPAL hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂ group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවත් ඉදිරියට අපිට join. And all the very best. Bring more to Sri Lanka. Happy selling.